welcome back to my YouTube channel. ඉතින් අද වීඩියෝ එක product review එකක්. මම කතා කරන්නේ The Ordinary brand එකේ එන BHA peeling solution එක ගැන. ගොඩාක් කාලයක් ඉඳන් ලංකාවේ ගොඩාක් famous product එකක්. ඒකට මම හිතුවා අද වීඩියෝ එකෙන් මේ product එක හරියට use කරන්නේ කොයි විදිහටද මොන වගේ skin types වලටද මේක match වෙන්නේ සහ මොන වගේ skin problems තියෙන අයද මේක use කරන්න ඕනි වගේ දේවල් ටිකක් කතා කරන්න. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් මතක් කරනවා channel එක subscribe කරන්න කියන මගේ. ඉතින් බලමු මොනවද වීඩියෝ එකේ තියෙන්නේ කියලා. ඉතින් මේකේ හරියම නම කිව්වොත් BHA 30% plus BHA2% peeling solution කියලා තමයි label කරලා තියෙන්නේ. ඉතින් මේක ඇවිල්ලා chemical exfoliator එකක්. BHA කියන්නේ alpha hydroxy acid. ඉතින් BHA 30% මේ product එකේ තියෙනවා. ඉතින් BHA ගොඩක් හොඳයි අපේ හැමේ pigmentation තියෙනවා නම් ඒ කියන්නේ මේ වගේ පැල්ලම් acne වලින් ආපු පැල්ලම් ඒ වගේම තමයි fine lines wrinkles වගේ වයසට අපේ හැම ටිකක් mature වෙනවත් එක්කම මේ වගේ wrinkles fine lines වගේ එනවා. ඉතින් ඒවට ගොඩක් හොඳයි. ඒ වගේම sun damages වලටත් BHA ගොඩක් හොඳයි. ඉතින් alpha hydroxy acid category එකේ එන ගොඩක් famous acid ජාති තමයි glycolic lactic වගේ acid වර්ග. BHA කියන්නේ beta hydroxy acid. ඉතින් මේ acids ගොඩක් හොඳයි අපිට pimples ඒ වගේම ඒ කියන්නේ අපි කියන්නේ acne and breakouts වලට ගොඩක් හොඳයි මේ BHA. ඉතින් BHA ගොඩක් උදව් වෙනවා අපේ white heads black heads clean කරන්න, pores clog වෙලා තියෙන ඒවා clean කරන්න, මේ අපේ හැම exfoliate කරලා මූණේ තියෙන pores වල appearance එක අඩු කරන්න වගේ අපිට BHA උදව් වෙනවා. කරන්න යන product එකේ BHA and BHA දෙකම තියෙනවා. ඉතින් එතකොට අර මම කිව්ව benefits ඔක්කොම එකට ගන්න පුළුවන් විදිහේ product එකක් තමයි. ඒ කියන්නේ අපේ pores clean කරන්න, black heads white heads අයින් කරන්න, ඒත් එක්කම අපේ hyperpigmentation, acne නිසා ආපු පැල්ලම් අයින් කරගන්න, wrinkles තියෙන කෙනෙකුට වෙන්න පුළුවන්. මේ ඔක්කොම benefits ගන්න පුළුවන් product එකක් තමයි මේ product එක. මොකද මේක BHA and BHA දෙකම තියෙන නිසා. ඉතින් ඒව තමයි product එකේ background එක විදිහට කියන්න තියෙන්නේ. ඉතින් මේ product එක apply කරන්න කලින් දේවල් කීපයක් දැනගෙන ඉන්න එක හොඳයි. මේ product එක ගත්ත ගාම ඒකේ තියෙන directions කියවලා බලන්න. ඒ directions වල තියෙනවා මේක 10 minutes වලට වැඩි තියන්න එපා කියලා. මොකද මේක ඇවිල්ලා chemical exfoliate එකක්. කියන්නේ ගොඩක් direct acid ජාති වලින් හදපු product එකක්. ඒ වගේම තමයි මේ acids ඕනට වඩා පාවිච්චි කරන එක අපේ හැමට කොහොමවත්ම හොඳ නැහැ. මොකද මේ acids හරිම strong. ඒ හින්දා මේක විනාඩි 10කට වඩා තියන්න එපා. මොකද ඒකෙන් අනිවාර්යෙන් හැම sensitive වෙන්න, හැම burn වෙන්න, හැම acne වගේ තියෙනවා නම් ඒවා ගොඩක් වැඩි වෙලා ඒ කියන්නේ හැම damage වෙන්න බලපාන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම මේක විනාඩි මම සාමාන්‍යයෙන් මේ product එක තියන්නේ විනාඩි 8යි. විනාඩි 10ක් වෙනකන් තියන්නේත් නැහැ. මොකද මට තියෙන්නේ sensitive skin එකක් තමයි තිබුණේ. ඉතින් දැන් ඒක නැති වෙලා තියෙන නිසා ආපහු වැඩි කරගන්න ඕනේ නැති නිසා ඒකේ විදිහට මම විනාඩි 8ක් තියෙනවා. වගේම තමයි දෙවෙනි කාරණාව තමයි ඔයාලා sensitive skin එකක් දැන් තියෙනවා නම් ඒ කියන්නේ වගේ හැම මේ වෙලාවේ sensitive skin එකක් වෙලා තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාලට තියෙන sensitive skin එකක් නම් කීයටවත් මේ products use කරන්න යන්න එපා. මොකද DCM එකේ website එකට ගිහිල්ලා ඔයාලා බැලුවත් මේ product එක sensitive skin වලට suitable නෑ කියලා එයාලගේ website එකේ දාලා තියෙනවා. ඒ වගේම ඔයාලට ටිකක් severe acne තියෙන කෙනෙක් නම් අර ගොඩක් acne තියෙන කෙනෙක් නම් ඒ කියන්නේ එකක් දෙකක් නෙවෙයි අර active වෙච්ච ගොඩාක් acne තියෙනවා නම් ඒත් මේක පාවිච්චි කරන්න එපා. ගොඩක් වෙලාවට ඒ වගේ acne තියෙන කට්ටියගේ skin එක ටිකක් sensitive. ඒ හින්දා මේක පාවිච්චි කරන්න එපා. ඒ වගේම තමයි මේ product එක use කරනවා නම් සතියකට එක සැරයක් විතරක් use කරන්න. මොකද ඕනට වඩා use කරන එකෙන් අපි හැම ඕනට වඩා exfoliate වෙනවා. ඒ වගේම මේක acid එකක්. ඒ නිසා ගොඩාක් සතියකට 3-4 සැරයක් මේ products use කරන්න හොඳ නෑ. ඊළඟ දේ තමයි patch test එකක් කරන්න. අනිවාර්යයෙන්ම මේ product එක use කරන්න කලින් මම දැන් මගේ හැම sensitive නෑ කියලා මට හොඳටම තේරුණත් මුලින්ම patch test කරලා සතියක් විතර බලලා ඉවර වෙලා මූණට apply කරනකොට මම මුලින්ම කරේ pigmentation එහෙම නැත්නම් මේ වගේ acne scars තියෙන තැන්වල විතරක් නිකන් spot treatment එකක් විදිහට apply කරලා විනාඩි 7ක් විතර තියලා wash කරා. ඊට පස්සේ මාසයක් එකමාරක් විතර ගියාට පස්සේ තමයි මම මුළු මූණටම apply කරේ. මොකද කලින් මට sensitive skin එකක් තිබුණ නිසා ඒ නිසා ඔයාලටත් බලන් ඉන්න ඔයාලගෙන් කාට හරි කලින් sensitive skin එකක් තිබුණා නම් ඒ විදිහට ඔයාගේ හැමත ඒකේ චුට්ට පුරුදු කරලා
ඒ කියන්නේ ඔයාගේ හැම චුට්ට චුට්ට එකට ට්‍රේන් කරලා වගේ ඇප්ලයි කරලා බලන්න. හැබැයි ඔයාට ගොඩක් සෙන්සිටිව් ස්කින් එකක් තියෙනවා නම් මේක කොච්චර හොඳ ප්‍රොඩක්ට් එකක් වුණත් ඇප්ලයි කරන්න එපා. ඒ වගේම තමයි මේ ප්‍රොඩක්ට් එක ගොඩක් එයාලා රෙකමන්ඩ් කරන්නේ හවසට යූස් කරන්න. ඒ කියන්නේ PM ප්‍රොඩක්ට් එකක් විදිහට. ඉතින් ගොඩක් හොඳයි ඔයාලට රැට වගේ මේක යූස් කරන්න පුළුවන් නම්. මොකද මේක ටිකක් සන් සෙන්සිටිව් වෙන්න පුළුවන් කියලා එයාලා කියලා තියෙනවා. ඒ හින්දා පුළුවන් තරම් මේ ප්‍රොඩක්ට් එක රැඩි යූස් කරන්න. එතකොට හදිස්සියේ හරි ඔයාලා දවල්ට යූස් කරනවා නම් හොඳ සන් බ්ලොක් එකකින් ස්කින් එක ප්‍රොටෙක්ට් කරලා ඉවරලා එළියට යන්න. ඒ වගේම තමයි මේ ප්‍රොඩක්ට් එකත් එක්ක යූස් කරන හොඳ නැති ප්‍රොඩක්ට්ස් තියෙනවා. ඒ කියන්නේ කොන්ෆ්ලික්ට්ස් තියෙනවා. මම ඒවා පල්ලා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඔයාලට බලන්න දාන්නම්. කියන්නේ මේ පීලිංగ్ සොලියුෂන් එක ඇප්ලයි කරලා ඉවර වුණාට පස්සේ peptides වර්ග එක්සැම්පල් එකක විදියට the ordinary එකේම buffet serum එක peptide එකක්. ඉතින් ඒ වගේ products peptides ගණයට අයිති වෙන products use කරන්න එපා කියලා තියෙනවා. ඒ වගේම vitamin C තියෙන products use කරන්නත් එපා කියලා තියෙනවා. retinol වර්ග තියෙන products use කරන්න එපා කියලා තියෙනවා. මේ product එක use කරාට පස්සේ මේක මේ විදිහට apply කරනකොට මේක හොඳට මූණ හොදලා මූණ හොඳට dry වුණාට පස්සේ තමයි මේක apply කරන්න ඕනේ. ඒ කියන්නේ වතුර තියේදී apply කරන්නේ නැහැ. ඒ වගේම ගොඩාක් thick layers apply කරන්නත් එපා. හරිම thin layer එකක් තමයි apply කරන්න ඕනි. hairline එක, eye area එක, lip area එක avoid කරලා තමයි මේක apply කරන්න ඕනි. ඉතින් මම මූණේ මාස්ක් එක විනාඩි 8ක් තියාගෙන හිටියා. ඒ හොදන වතුර ඇස් වලට යන්නේ නැති වෙන විදිහට ප්‍රොඩක්ට් එක ඇස් වලට යන්නේ නැති වෙන විදිහට පරිස්සමින් ඒක මූණෙන් අයින් කරගන්න. ඉතින් මේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කරලා ඉවර වුණාට පස්සේ මට මහයි ලෝෂන් එකක්, මොයිස්චරයිසර් එකක් හරි සීරම් එකක් හරි යූස් කරන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් මේක ඇප්ලයි කරන දවසට ඔසිප් ඔයිල් වගේ මුකුත් ඇප්ලයි කරන්නේ නැහැ. ඇල්ෆා බියුටින් සීරම් එක ඇප්ලයි කරනවා. ඇල්ෆා බියුටින් එකේ අර වගේ කොන්ෆ්ලික්ට්ස් එන්නේ නැහැ. ඒ කියන්නේ ඒක දෙකම එකට ඇප්ලයි කරාට ප්‍රශ්නයක් නැහැ. ඒ නිසා මම හැමදාම මේක තමයි ඇප්ලයි කරන්නේ. මේක විතරයි ඇප්ලයි කරන්නේ මේ ප්‍රොඩක්ට් එක යූස් කරපු දවසට. මේ ප්‍රොඩක්ට් එක මූණේ ඇප්ලයි කරගෙන ඉන්න වෙලාවේදී පොඩ්ඩක් නිකන් මූණට නිකන් අනිනවා වගේ දැනෙනවා. චුට්ටක් විතර නිකන් පොඩි දැවිල්ලක් වගේ දැනෙනවා. ඒක නෝමල්. ඒ වුණාට ඔයාට ඒක නිකන් දරන්න අමාරු විදිහට ඔයාට නිකන් බර්න් වෙනවා වගේ දැනෙනවා නම් කසනවා නම් අනිවාර්යෙන්ම පොළොන් ඉක්මනට එක හොදලා අයින් කරන්න. ඉතින් ඒ ඔක්කොම මග අරගන්න පුළුවන්. ඔයා කලින් පැච් ටෙස්ට් එකක් කරොත් ඒ හැමදේම ඔයාට දැනෙනවා. ඒ කියන්නේ ඕනට වඩා දැවිල්ල එනවද, ඉචි වෙනවද කියලා. එහෙම වුණොත් ඒක පාවිච්චි නොකර ඉන්න පුළුවන්. එහෙම නැතුව සාමාන්‍ය විදිහට චුට්ටක් ටික වෙලාවක් යනකම් පොඩක් අර අනිනවා වගේ ගතියක් වගේ එන එක ඒක සාමාන්‍යයි. ඒ වගේම තමයි මේ ප්‍රොඩක්ට් එක ඇප්ලයි කරලා ඉවර වුණාට පස්සේ ටික වෙලාවක් යනකම් අපේ තියෙන ඇක්නි මාක්ස් තියෙන මේ වගේ ඒවා හැම චුට්ටක් රතු පාටට පේනවා. දැන් මගේ කලින් තිබුණේ නැහැ නේ මෙහෙම රතු පාටට නෙමෙයිනේ තිබුණේ. දැන් ඒක රතු වෙලා. ඒක පැයක් විතර යනකම් මගේ නම් සාමාන්‍යයෙන් පැය භාගයක් විතර යනකම් ඒකේම රතුවට තිබිලා ඊට පස්සේ ඒ රෙඩ්නස් එක බහැලා යනවා. ඒ වගේම ඔයාලා කැමති නම් මේ ප්‍රොඩක්ට් එක ඇප්ලයි කරලා ඉවර වෙලා ඇලෝජෙල් ටිකක් ඇප්ලයි කරලා ඉන්න පුළුවන්. ඒක ටික වෙලාවක් පැය භාගයක් විතර තියන්න පුළුවන්. හැම ඊට පස්සේ මොයිස්චරයිසර් එකක් යූස් කරන්න පුළුවන්. ඒ වගේ ඔයාලා කැමති නම් ඒ ඔප්ෂන් එකට යන්නත් පුළුවන්. ප්‍රොඩක්ට් එක ඉතින් අර සතියකට එක සැරයක් විතරනේ පාවිච්චි කරන්න. ඒ නිසා මේ වගේ රිසල්ට්ස් එහෙම ඉක්මනට බලන්න අමාරුයි. ඉතින් ටික කාලයක් පාවිච්චි කරන්න ඕනේ මේ වෙනසක් තේරෙන්න. විශේෂයෙන්ම පිග්මන්ටේෂන්ස් වලට ඔයා ගොඩක් ටාගට් කරලා යූස් කරනවා නම් ඒකේ මාසෙකින් විතර ඉක්මනට ඔයාගේ තියෙන පිග්මන්ටේෂන් නැති වෙලා යන්නේ නැහැ. මොකද ඔයා මේක පාවිච්චි කරන්නේ හරි පොඩි ප්‍රමාණයක් නේ සතියට එක සැරයක්. ඒව තමයි අද මම වීඩියෝ එක අරගෙන ආවේ. මම හිතනවා අලුතෙන් මේ ප්‍රොඩක්ට් එක යූස් කරන කෙනෙක් නම් එහෙම නැත්නම් මම මේ කිව්ව විදිහේ ස්කින් ප්‍රොබ්ලම්ස් තියෙන කෙනෙකුට නම් මේ ප්‍රොඩක්ට් එක හරියට යූස් කරන හැටි ගැන knowledge එකක් ගන්න හම්බ වෙන්නේ නැති කියලා වීඩියෝ එකෙන්. ඉතින් වීඩියෝ එකට කැමති වෙලා නම් අමතක නොකර වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න කියලා මතක් කරනවා.